Today, I want to tell you 3 stories from my life. That's it. No big deal. Just 3 stories. ඔව සාධනයෙන් පිළිගන්න විසේරීවල් කෙවතිගෙන් ඩක් වීඩියෝ ලෝකෙ වටිනාම ආයතන විදිහට හඳුන්වලා තියෙන ඇපල් ආයතනයේ නිර්මාතෘ ස්ටීව් ජොබ්ස් නැත්තම් අද මේ ඇපල් ආයතනයේ මෙතන නෑ. අද අපි කතා කරන්න යන්නේ ස්ටීව් ජොබ්ස්ගේ ජීවිත කතාව ඉතාම කෙටි. මේ වගේ ගොඩක් දේවල් දැනගන්න අවශ්‍යයි නම් අපිට subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලලා අන්තිමේදී ඔයා subscribe කරනවද නැත්ද කියලා ඔයාටම තීරණය කරගන්න පුළුවන්. අද අපි ඔයාට මේ කාලෙන් වටිනාකම ලැබෙන විදිහට අපේ වීඩියෝ එකට යමු. අද අපි කතා කරන්නේ ස්ටීව් ජොබ්ස්ගේ ජීවිත කතාව ඉතාම කෙටි. මුලින්ම ස්ටීව් ජොබ්ස් කියන්නේ කවුද කියලා අහන්න. ඔයා දන්නවද ඇපල් සමාගම දැන් ගොඩක් ශ්‍රී ලංකාවේ ගොඩක් ලොකු ටොපික් එකක්. ඉතින් මේ ඇපල් සමාගමේ නිර්මාතෘ තමයි ස්ටීව් ජොබ්ස්. දැන් ඉන්නේ නම් වෙන කෙනෙක් ටිම් කුක්. හැබැයි ඉස්සෙල්ලා හිටියේ ස්ටීව් ජොබ්ස්. මෙයාට මේක හොයාගන්න. මුලින්ම මේ ස්ටීව් ජොබ්ස් ක්‍රම 6ක් එයා පාවිච්චි කරා මේ බිස්නස් එක මේ ඇපල් කියන මේ ෆෝන් සහ මේ ලැප්ටොප්ස් ෆෝන් කම්පැනි එක මේ විදිහට දියුණු කරා. ස්ටීව් ජොබ්ස් ක්‍රම 6ක් කරා මේ තරට ගේන්න. ඉතින් අද මම මේක කොටස් 3කට බෙදලා අද අපි වීඩියෝ එකට යමු. එහෙනම් මේ ගත වූ වෙලාවෙන් ඔයාලට කාලයක් ලැබුණද කියලා වීඩියෝ එකේ අවසානයේදී අපිට කියන්න. ඒ වගේම ඔයාලට තවත් දේවල් මේ වගේ ඉගෙන ගන්න අවශ්‍ය නම් අපේ channel එකට එකතු වෙන්න. හොඳයි. ස්ටීව් ජොබ්ස් පළවෙනි එක. මෙයාගේ සිම්පල්කම. ස්ටීව් ජොබ්ස් දැක්කොත් හරිම සිම්පල් පුද්ගලයෙක්. කොටින්ම කිව්වොත් එයාට හැමදාම එකම ඇඳුම වගේ සෙට් 100ක් විතර තියෙනවා මුළු ජීවිත කාලෙටම ඇති වෙන. ඒක ඔයා දන්නා කළු සාමාන්‍යයෙන් ස්ටීව් ජොබ්ස් හැමදාම අඳින්නේ එකම ඇඳුම කියලා ඕන කෙනෙක් දන්නවා. ඉතින් ඇත්තටම ස්ටීව් ජොබ්ස් හැමදාම මේ එකම ඇඳුම අඳින්නේ. එයා හරිම සිම්පල්. එයා වැඩියට සාමාන්‍ය පුද්ගලයෙක් විදිහට ගොඩාක් ඉන්න කැමති. සිම්පල්. මෙයා ගොඩක් වෙලාවට කළු කමිසයක් විදිහට තමයි මෙයා අඳින්නේ. ඉතින් කළු කමිසයක් කළු ඇඳුමක් කළු ටී-ෂර්ට් එකක් අරගෙන තමයි ඉන්නේ. ඒ වගේම මෙයා නිල් පාට ඩෙනිම් එකක් අරගෙන තමයි ඉන්නේ. මෙන්න මේ ඇඳුම වගේව සෙට් 100ක් තියනවලු එයාගේ ජීවිත කාලෙටම ඇති වෙන්නේ. ඒ වගේම ඇපල් ආයතනයේ වෙබ්සයිට් එක ගත්තා. ඇපල් ඩිවයිස් එකක් ගත්තා. ඇපල් එකේ ඕනම දෙයක් ගත්තත් සිම්පල්. හොඳයි. දෙවැනි එක ලෝකේ ගොඩක් හොඳ යුනිවර්සිටිස් වලට යන්න හැකියාව තිබුණා ඒත් ගියේ නැත්තේ. ඔයා දන්නවද ස්ටීව් ජොබ්ස්ට ගොඩක් හොඳ යුනිවර්සිටිස් වලට යන්න හැකියාව ලැබුණා ඒත් මොහු කිසිම එකකට යන්න ආසුනේ නැහැ. කොටිම ලෝකේ හොඳම යුනිවර්සිටි එක වෙන හවාඩ් යුනිවර්සිටි එකෙන් පවා මොහු dropout වුණා. මේ ඇපල් ආයතනය නිර්මාණය කරද්දී ඔයා දැනගන්න ඕන දේ තමයි මේක නිර්මාණය කරේ කොහෙද? මෙයාට මුදල් තිබ්බේ නැහැ. ලොකුවට කම්පැනිස් හදන්න තරම් එයාට දේවල් තිබුණේ නැහැ. එයා හිටියේ සාමාන්‍ය ගෙදර. ඉතින් මේ නිසා මෙයාගේ ගෙදරම මේක කරන්න. ගෙදර මෙහා පැත්තේ ගරාජ් එකේ මේක කරන්න මෙයා තීරණය කරා. මේ ගරාජ් එකේ තමයි මේක පටන් ගත්තේ. දැන් මේ ඇපල් ආයතනයේ ටික දිනු වුණාට ඔයාලා දන්න ඇපල් ලගේ එක ඩිවයිසස් ගන්න කලින් මේ ගරාජ් එකේ තමයි මේක පටන් ගත්තේ. ඉතින් මෙයාලා මුලින්ම මැකින්ටොෂ් වගේ දේවල් ටික නිර්මාණය කර එයාලා දිනු වෙන්න ගත්තා. ඇපල් ලගේ ෆස්ට් ඩිවයිස් එක තමයි ඇපල් i. ඒ කියන්නේ ඇපල් iPhone 1 එක. ගොඩක්ම දේවට ඇපල් ලගේ මැකින්ටොෂ් එක රිලීස් වෙන්න කලින් මේ ඇපල් ලගේ මැකින්ටොෂ් එක අනිත් ලැප්ටොප් එක ගත්තා බල්කි නෑ. ගොඩක් ලස්සන ලැප්ටොප් එකක් විදිහට තමයි තිබ්බේ. මේ විදිහට ගරාජ් එකේම මේ ලැප්ටොප්ස් වගේ දේවල් හදද්දි ටික දියුණු වුණා. මෙයා ටික දියුණු වුණා කියද නිකම් මේ ඩොලර් 1000ක් 2000ක් හෙව්වේ නෑ. මෙයා මේ මැකින්ටොෂ් එකේ එයාගේ කම්පැනි එකේ ලොකුම දේ කියලා හිතුවේ නෑ. සාමාන්‍යයෙන් දැන් මෙතන හිටියොත් එයා සාමාන්‍ය වෙන කෙනෙක් හිටියොත් එයා හිතන්නේ ස්ටීව් ජොබ්ස් මේක තමන්ගේ එයා කම්පැනි එකේ එකම එක ප්‍රොඩක්ට් එකක් විතරයි. මේ මැකින්ටොෂ් එක විතරක් ඩොලර් මිලියන 20කට වැඩිය මුදලක් එයාට උපයන්න පුළුවන් වුණා. එයා අවුරුදු 23 දී.
පසුව ඩොලර් මිලියන 50ක් උපයන්න පුළුවන් වුණා ඊළඟ මැකින්ටොෂ් එක එද්දි. ඒ අවුරුදු එයාට 35 දී. එතනින් නැවතුණා කිව්වොත් ඔයා පිළිගන්නවා. නෑ. තුන්වෙනි එක dropout එක. තමන්ගේම කම්පැනි එකෙන් ෆයර්ඩ් වෙලා ආයිත් ලෝකේ ඇපල් අතර වැඩිපුර මුදල් උපයන ආයතනය කරේ කොහොමද? මේක තමයි තුන්වෙනි එක. ඉතින් උපයන්න සමත් වුණේ මිලියන 50ක් ඒ අවුරුදු 35 දී. එතනින් නැවතුනේ නැහැ. ඊට පස්සේ දැන් ඩොලර් මිලියන දැන් ඩොලර් උපයන්න කලින් මේ ටිකේදී දැක්ක දැන් මේ ස්ටීව් ජොබ්ස්ගේ දේවල් මෙයා ටික ටික දිනු කරගෙන එද්දී ඇපල් සමාගමේ ගොඩක් මැනේජර්ස්ලා ජෙනරල්ලා ටික ටික එද්දී මෙයාලට හිතුණා ඉරිසියා හිතුණා මෙයා මේ කම්පැනි එකෙන් හිටියට වැඩක් නෑ කියලා මෙයා ෆයර්ඩ්. ඒක හැමෝම දන්නවා මේ වෙනකොට මෙයා ෆයර් කරලා යවුවා. ඒත් එයා නැවතුනේ නෑ. නෙක්ස්ට් කියලා කම්පැනි එකක් පටන් ගත්තා එතනිනුත්. හැබැයි ස්ටීව් ජොබ්ස් මේකෙන් ගියාන් පස්සේ ඇපල් ආයතනයේ සියලුම මුදල් ටික ටික අඩු වෙන්න ගත්තා. කොටිමාර ඩොලර් මිලියන 20කටත් වැඩිය තිබෙච්ච මුදල් හා බංකොලොත් වුණා. කොටින්ම ස්ටීව් ජොබ්ස් මේකෙන්දී මාකට් කරට වැඩිය අමුතු විදිහට මාකට් කරා. උදාහරණයක් විදිහට iPhone 1 එක මාකට් කළාට වැඩිය. උදාහරණයක් විදිහට Macintosh එකේ මේ වෙනකොට තිබිච්ච හොඳ ලැප්ටොප් එකක් ඒ කාලේ. ඉතින් ඔයා දන්නවද මේක එයාලා කොහොමද ස්ටීව් ජොබ්ස් ගියාන් පස්සේ ඒ හිටපු අනිත් කට්ටිය කොහොමද කරන්නේ? අනම්ස් key features Motorola 6018 CPU එක 4 kilobyte single sided 35 in floppy disk drive එකක් තියෙනවා. black and white 9 in display එකක් තියෙනවා. fixed 50 512 to 342 pixels තියෙනවා. mouse keyboard එක graphical user interface system 1.0 price එක $2040 and 95. ඉතින් මේ වගේ හෙන ගොඩාක් කියවගෙන ගියා. මිනිස්සු මේක ගත්තද? ආපහු නෑ. චුට්ටක්වත් මේක බැස්සා. හැබැයි ස්ටීව් ජොබ්ස් ඉදින්දි මේක මාකට් කරේ the world thinnest lap notebook ever. ඉතින් මේක හරිම සිම්පල් key features අරම මේවා කියන්න ගියාද? අඩුම තරමේ මේක ප්‍රයිස් එක විතර යා වැඩිපුරත් එක්ක කිව්වේ. වෙන කිසිම දෙයක් වැඩිපුර කිව්වේ නෑ. the world most thinnest laptop notebook ever. හරිම සිම්පල්. මෙයා කැලිබ්‍රේෂන් ඉගෙන ගන්න ගියපු කාලේ තමයි ඔය පවර්ෆුල් ස්ටෝරි ටෙලිං වගේ දේවල් පාවා ඉගෙනගෙන තියෙන්නේ කියලා තමයි එක මාධ්‍ය වලින් අපිට දැනගන්න හැකියාවල් ලැබුණා. නමුත් ස්ටීව් ජොබ්ස් ආයෙමත් පාරක් හයර් කරන්න සිද්ධ වුණා මේ කම්පැනි එකේ හිටපු කට්ටිය ආයෙත් ඇපල් අතට ගන්න. ස්ටීව් ජොබ්ස් සමාගම නැවත පැමිණියාට පස්සේ ලෝකේ වැඩිපුර හොඳයි. මෙයා දැන් මේ විදිහට ඩොලර් ආයෙත් ආවෙන් පස්සේ ඩොලර් මිලියන 100කට වැඩිය මේක උපයන්න මෙයා පුළුවන් වුණා. මේ MacBook the world thinnest notebook එක නිර්මාණය කරලා ඉවර වුණාට පස්සේ ඊට පස්සේ දැන් මෙයාලා Apple iPhones පවා නිර්මාණය කරන්න යද්දී ඩොලර් මිලියන 100 පාවිච්චි කරලා ටික ටික Apple headquarters හදන්න ගත්තා. මේක හදන්නත් ටිකක් ලොකු මං හිතන්නේ ඩොලර් ට්‍රිලියන එකකට ආසන්න ඩොලර් බිලියන එකකට ආසන්න මුදල මෙයාලට ගිහිල්ලා දෙනවා. ඉතින් පස්සෝක හදද්දී එයා නැවතුනේ නෑ. එයා නැවතුනේ නෑ iPhone 1, iPhone 2, iPhone 3 එක, iPhone 4 එක, iPhone 5 එකේ ඉඳලා iPhone latest මේක 13 Pro Max එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ දැන් මෙයාලා සම්පූර්ණයෙන්ම මේකත් හැදුවාන් පස්සේ දැන් ස්ටීව් ජොබ්ස් 2014 දී අප අතරින් සමුගන්න. නමුත් මෙයා මුංචි ඉන්ට්‍රස්ටිං දෙයක් කරා. මෙයා හිටියේ සාමාන්‍ය ඉදරක ලොකු මැන්ෂන්ස් වල හිටියේ නෑ අච්චර ඩොලර් ගණන් තිබ්බා. මෙයා වැඩ කරන කට්ටිය ගොඩාක් ප්ලාස්ටික් වැඩ අර මෙයා ගොඩක් කරගෙන මෙයා එහෙම කරේ නෑ. මෙයා එතකොට ඩොලර් මිලියන 100 උපයද්දිත් හිටියාගේ සාමාන්‍ය ගෙදර. ඒ වගේම එයා මැරෙද්දිත් හිටියාගේ සාමාන්‍ය ගෙදර. ඒ 2014 එතනින් නැවතුණාද නායකයෙක්ගේ තියෙන්න ඕනේ හොඳම ගති ගුණෙත් එයා කරලයි අපි අතරින් සමුගන්නේ. ඒ තමයි තව නායකයෙක්ව බිහි කරන්නේ.
ටිම් කුක් මේකට ආවන් පස්සේ තමයි ඩොලර් ට්‍රිලියනයක් උපයපු පළවෙනි ආයතනය විදියට Apple ආයතනයේ ඉතිහාසගත වෙන්නේ. ඩොලර් ට්‍රිලියනය. ඒ කියන්නේ අර ඩොලර් ට්‍රිලියන ෆස්ට් 1 ට්‍රිලියන් කම්පැනි එක විදිහට Apple ආයතනයේ ඉතිහාසගත වෙනවා. ගොඩක් දුරට ඔයාලා ඉවෙන්ට් එකක් බලන්න ඇති. ඉතින් අද අපි කතා කරන්නේ මේක ගොඩක් ඔයාලට කියන්න පුළුවන් කෙටියෙන්. ඉතින් විනාඩි 10යි විනාඩි 10කට වැඩිය ගිහිල්ලා මේක හදද්දි ඇත්තටම අපිට පුළුවන් විදිහට මේක කෙටි කරා උපරිමයෙන්ම. ඉතින් මේ වගේ ගොඩක් දේවල් ඔයාලට ඉස්සරහදී දැනගන්න අවශ්‍යයි නම් අපගේ YouTube මාලිගාවට දායක වෙන්නේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකට press කරලා ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. සුබ ස්ටීව් ජොබ්ස් විතරක් නෙවෙයි ඊළඟට ඔයා මේ වගේ ජීවිත කතා දැනගන්න කැමති කවුරු හරි ඉන්නවනම් ඔයා මොනවා හරි කාගෙන හරි දැනගන්න කැමති දෙයක් තියෙනවනම් පල්ලෙන් කමෙන්ට් කරන්න කමෙන්ට් එහෙනම් ගිහිල්ලා එන්න මේ කාලෙන් වට වටිනාකමක් ලැබුණා නම් මේ channel එක subscribe